ඔන්න මේ පාර බයික් ටික ලාභයි කියන්නේ මචං මාර ලාභයි. අතේ සත පහක් නැතත් ගන්න පුළුවන් බයික් සෙට් එකක් තියෙනවා. ඉතින් මුලින් පටන් ගන්න මෙන්න මේ TVS Flame එකෙන් මම මේ බයික් එක ඇත්තටම ගත්තේ රුපියල් 85,000කට. සාමාන්‍යයෙන් මේක එක්ස්ට්‍රා නම්බර් එක, මේකට ලීස් එක ගන්න පුළුවන් 1.15ක් විතර. ඉතින් මං ඔයාලට මගේ හිතේ සතුටට සහ මගෙන් මේ වගේ බයික් ඉල්ලන හෙන සෙට් එකක් ඉන්න උඹලට මං හෙන ආදරෙයි මචං. ඉතින් එක එක්කෙනා ගාන කියන්න බෑ, හොඳ නෑ. අනිත් එක ඒ හින්දා මං මේ වීඩියෝ දාන්නේ. ඉස්සෙල්ල එන කෙනෙකුට දෙනවා ගත්ත ගාන රුපියල් 85,000. ඉතින් මචං ඔන්න TVS Flame එක රුපියල් 85,000යි. ආයි ඉතින් 85,000ට 1,15,000 ලීස් එක ගන්න බලන්න. එතකොට මේ ඩියෝ එක තියෙනවා මේක මේ මගේ හොඳම යාළුවෙක්ගේ. මේක රුපියල් 30,000ක් දෙන නම් ඔයාලට ගන්න බලන්න රුපියල් 30,000ක ඩවුන් පේමන්ට් එකට. ඊළඟට තියෙනවා මෙන්න මෙතන මේ සිංගර් සෆාරි එක. මචං මේක සිංගර් සෆාරි හැම එකම හොඳයි හොඳයි කොට මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. සමහර බයික් අදින්නේ නෑ. මේක එහෙම නෑ මචං ඕන කන්දක් දෙක දාලා යනවා. ඇවිල්ලා පැදලා බලලා ගන්න පුළුවන් නම්. එන්ජින් 100%යි, සෙල්ෆ් ස්ටාර්ට් වැඩ, බැටරි අලුත්, රෝද දෙකම අලුත්. මාර ලාභයි මචං මේක මගේ අපේ ගමේ කොල්ලෙක්ගේ. මේ කොල්ල ලක්ෂයකට විතර මේ බයික් එක අරගෙන හදන්න 40,000ක් විතර ගිහිල්ලා. ඉතින් එහෙම වියදම් කරලා හදපු සුපිරිම බයික් එක මේක ඔයාලට කීයට දාන්නද? මේක රුපියල් 88,000ක් දෙන්න. ඉතින් ඔන්න මේ බයික් සෙට් එක ඕනෑ ලාභයි. හැමෝම මට WhatsApp message එකක් දාන්න. ඉස්සර මට WhatsApp message වලට ඇත්තටම රිප්ලයි කරගන්න බැරි වුණා වැඩි කමට. නමුත් මේ පාර එහෙම වෙන්නේ නෑ. මැසේජ් දාන හැමෝටම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. WhatsApp විතරයි ඉන්නේ. එහෙනම් හදවතින්ම ආදරෙයි. ජය වේවා.